Amila Bro YouTube channel එකට අදත් මගේ යාළුවෝ සියලු දෙනාම බොහොම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ක්‍රිප්ටෝ වලින් ට්‍රේඩින් කරන ඔයාලට අද දවසේදී ඔයගලන්ට වැදගත් ආරංචියක් අරන් ඇවිල්ලා තිනවා. ඉතින් මම හිතනවා BTC ඒ වගේම Ethereum ඒ වගේම altcoin එක ට්‍රේඩ් කරන අයට, spot trading කරන අයට, future trading කරන අයට ගොඩක් වැදගත් වෙයි කියලා අද මේ වීඩියෝ එක. ඉතින් මම දැනටමත් ඔයගලන්ට පොඩි මාක්ස් වගේක් දාලා මෙතන drawings වගේක් ඇඳලා තිනවා. ඉතින් මම මේක විස්තර කරන්නම්. ඊටම වැදගත් තැනක තමයි Bitcoin එක මේ වෙලාවේ තියෙන්නේ. ඉතින් Bitcoin එක අපිට බලන්න පුළුවන් මේ වෙලාවේ 27450යි. ඉතින් මම ඔයාලා කලින් වීඩියෝ එක මගේ කලින් වීඩියෝ එක බැලුවා නම් ඒ වීඩියෝ එකේ මම කියලා තිබ්බ විදිහටම මෙතන Bitcoin එක drop වෙලා තිනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් බොහොම පැහැදිලිවම. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කිව්වා මේ විදිහට Bitcoin එක drop වෙනවා කියලා. ඉතින් මම තව දෙයක් සඳහන් කරා. ඒ තමයි මගේ තියෙන Bitcoin මම පොඩි අඩකින් 150කින් මම සෙල් කරනවා කියලා. ඉතින් මෙන්න මේ හේතුව නිසා තමයි මම Bitcoin එක සෙල් කරේ. right. ඉතින් අපි දැන් කතා කරමු අදින් පස්සේ Bitcoin එකට මොකක්ද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් අද ඇවිල්ලා අප්‍රේල් 25 වෙනිදා. ඉතින් ඔන්න මෙතනදී අපිට හිතන්න think zone එකක් තියෙනවා. දැන් ඔයගලන්ට ඒක බලා ගන්න පුළුවන්. මම මේ විදිහට buy zone, think zone, risk zone සහ high risk zone කියලා ඔයගලන්ට හතරක් මම ඇඳලා තියෙනවා. ඉතින් මෙතනදී මම මුලින්ම කියන්නම් මේ buy zone කියන්නේ මොකක්ද කියලා. ඉතින් අපි තාම ඉන්නේ buy zone එකේ නෙමෙයි. ඉතින් ඒක ඔයගලන්ට බොහොම පැහැදිලිවම මෙතන බලන්න පුළුවන්. අපි ඉන්නේ buy zone එකේ නෙමෙයි. මොකද දැන්ට තියෙන්නේ මේක think zone එකේ. ඇයි මේක think zone කියලා මම මෙතන දාලා තින්නේ. ඉතින් යාළුවනේ මම මේ ගහලා තියෙන drawings වලදී මේ උඩම බලා ගන්න පුළුවන් ඔයාලට මේ උඩම line එක මේ සුදු පාටේ තියෙන උඩම line එක ඇවිල්ලා මේක resistance line එක. ඊට පස්සේ මේ දෙවෙනි යට තියෙන්නේ මෙතන support line එක. මේ දෙවෙනි සුදු පාට line එක support line එක. ඒ වගේ මේ තුන්වෙනි එක support line එක සහ මේ අන්තිමට තියෙන දෙකත් support වලින් තමයි ගහලා තියෙන්නේ. එතකොට මේ උඩම එක විතරයි මම resistant line එකකට ගහලා තියෙන්නේ. මෙන්න මේ area එක. right? ඉතින් ඒක ඔයගොල්ලන්ට පෙන්නන මෙන්න මේක. මේ උඩම line එක තමයි resistant line එක. trend line එකේ. right? එතකොට අපි ඉන්නේ දැන් පැහැදිලිව මෙන්න මෙතන think zone එකේ. මේ think zone එකේදී ඔයගොල්ලන්ට මම පොඩි දෙයක් පෙන්නන්නම්. මම ඔයගලන්ට ඒක drawing කරලා පෙන්නන්නම්, ඇදලා පෙන්නන්නම්. right මම මේ විදිහට rectangle එකක් ගන්නවා. ඉතින් දැන් මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ උඩින්ම ගිහිල්ලා තියෙන මේ කහ පාට ඔයාලට බලා ගන්න පුළුවන් resistant line එක. එතකොට මේ දෙවෙනි යට තියෙන line එක තමයි කහ පාටින් තියෙන්නේ මේක support line එක. ඉතින් බොහොම පැහැදිලිවම ඔයගලන්ට පේනවා මේ trading එකේදී බොහොම ලස්සනට මෙයා මෙතනින් ගියාට right මෙන්න මේ විදිහට තමයි එයා ගිහිල්ලා තින්නේ. මම මේ පාත් එක ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි එයා මෙතනදී ගිහිල්ලා තිබුණේ. ඔන්න ඔය විදිහට right. නමුත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මේ හරියට මේ support එක break කරලා පොඩ්ඩක් පහළට මෙන්න මෙතන ඇවිල්ලා තිනවා Bitcoin එක. ඉතින් ඒ වගේම දෙයක් යාළුවනේ බලන්න මෙන්න මෙදාත් සිද්ධ වෙලා තියෙනවා නේද? මෙන්න මේ බලා ගන්න පුළුවන්. මේ වගේ තැන් දෙකක් තියෙනවා. right. එතකොට මොකක්ද මේ තැන් දෙක? මම ඔයගලන්ට ඒක drawing එකෙන් ඇදලා පෙන්නන්නම්. මෙන්න මෙතන ඔයගලන්ට ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන දැන් ඒක සිද්ධ වීමෙන් පවතිනවා. ඉතින් මේ think zone කියලා මම දාලා තින අන්නේ හේතුව නිසා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් 2023 මාර්තු 11 වෙනිදා තමයි අන්තිමටම මේක support එකක් ගාව නැවතිලා තියෙන්නේ. මේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් high risk zone කියලා තැනදී. ඉතින් එතන ඉඳලා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ Bitcoin එක උඩට ගිහිල්ලා තිනවා. මෙන්න මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට මෙයා උඩට ගිහිල්ලා තිනවා Bitcoin එක. right. එතකොට මේ වගේම දෙයක් අද දවසේ ඉඳන් Bitcoin එකට සිද්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක් Bitcoin එකට වෙන්න පුළුවන්. right. එතකොට ඒක තමයි මම මේ think zone කියලා මෙතන සඳහන් කරලා තියෙන්නේ. මොකද මේ වගේම දෙයක් මෙන්න මෙතනදී සිද්ධ වෙලා තියෙනවා. මෙන්න මේ ස්ථානයේදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් එක මෙන්න මෙතනදී Bitcoin එක ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම ගිහිල්ලා ඇවිල්ලා තිනවා. මේක ඔයගලන්ට පේන්නේ නැත්තම් මම දාන්නම් කහ පාටින්. right. එතකොට බලන්න එකපාරටම Bitcoin එක මේ විදිහට උඩට ගිහිල්ලා තියෙනවා. දැන් බලන්න මෙතනදිත් ඒ වගේ දෙයක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ. මෙයත් මෙහෙම ඇවිල්ලා තිනවා. නමුත් Bitcoin එක ඔන්නවම උඩට යන්න පුළුවන්. right. නමුත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. think zone කියලා මම දාලා තියෙන ඒකයි මෙතනදී අපිට බලාගෙන ඉන්න වෙනවා මෙන්න මේ support එක break කරයිද කියලා. මොකක්ද මේ support එක? මෙන්න මේක. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මේ support line එක. මේ support line එක ඇවිල්ලා අපි බැලුවොත් 26500. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ගත්තොත් 26000ට වඩා අඩු වුණොත් අපිට risk zone එකට මේක එනවා. right. risk zone එක කියන්නේ මෙන්න මේක. right. මෙන්න මේක risk zone එක කියන්නේ මෙන්න මේකට. හරි. එතකොට මේ risk zone එකට ආවොත් අපිට පොඩ්ඩක් කල්පනාකාරී වෙන්නවා. මොකද මේ මාස දෙක තුනක
වෙලින්දම් පටන් ගත්ත දේ. ඒ කියන්නේ Bitcoin එකේ නැග්ම පටන් ගන්න හරියටම කිව්වොත් එහෙම ජනවාරි මැද ඉඳලා ජනවාරි මැද ඉඳලා එක දිගට ඇවිල්ලා තියෙනවා දැන් මේ මාස 4ක කාලය තුලදී. නමුත් ඒ බුල් මාකට් එක මේ උඩට ගිය මාකට් එක රයිට් මේ විදිහට උඩට ගිය මාකට් එක ඩවුන් එකක් අපිට බලා ගන්න සිද්ධ වෙනවා මේ 26000 කියන සීමාවට ආවොත් නැවත වතාවක් Bitcoin එකට. ඉතින් ඒක නිසා ඊටම වැදගත් තැනක් තමයි දැන් ඉන්නේ අපි මොකද මේක 26000 කියන සීමාවට ආවොත් යම් හේකින් Bitcoin එකේ අපිට තවත් පොඩි ඩවුන් එකක් මම නැත්තම් මේක එකපාරටම ඊට 24000ට එන්න පුළුවන් ඊට 20000ට මේ විදිහට 16ට ඇවිල්ලා 16 නුත් 15ට එන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. නමුත් අපි මේ තින්ක් සෝන් එකේ ඉන්න නිසා මොකද ඒ වගේ දෙයක් මේ කල්ලුත් මෙන්න මෙතනදි සිද්ධ වෙලා තියෙන නිසා මෙන්න මෙතන සිද්ධ වෙලා තියෙන නිසා අපිට හිතන්න පුළුවන් මෙතනදි ඒ දේ වෙන්න පුළුවන් කියලා. එහෙම වුණොත් එහෙම Bitcoin එකේ යලි උඩට එීමක් සිද්ධ වෙනවා. එතකොට Bitcoin එක කොතිනින්ද නතර වෙන්නේ? අපි බලමු කොතිනින්ද Bitcoin එක නතර වෙන්නේ කියලා. මෙන්න මේ තැනින් තමයි Bitcoin එක ඊට පස්සේ නතර වෙන්නේ. ඒ කියන්නේ මේ 32000 සහ 31700 කියන සීමාවට Bitcoin එක යනවා. ඊට පස්සේ මේක මේ 31500 32000 33000 කියන සීමාවට ආවොත් Bitcoin එකේ ලොකු පෙරලියක් අපිට බලා ගන්න පුළුවන් මේ වසර අවසානයේදී. ඒ කියන්නේ Bitcoin එක සමහරක් විට ලක්ෂයට එන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් 90000ට එන්න තියෙන හැකියාවක් තියෙනවා. එහෙමත් නැත්නම් Bitcoin එක USD ලක්ෂෙත් පන්නලා ඉස්සරහට ඒමට අවස්ථාවක් බොහෝ දුරට ඉඩකඩ තියෙනවා. එතකොට අපිට මේකේ ඉන්ඩිකේටර් එකක් ගැන කතා කරොත් මම ඔයගොල්ලන්ට හැම වෙලෙම කියනවා මම පර්සනලි යූස් කරන ඉන්ඩිකේටර් එකක් තමයි මේ RSI ඉන්ඩිකේටර් එක කියන්නේ. ඉතින් RSI ඉන්ඩිකේටර් එකනොත් අපිට මෙතනදී ඔන්න බලා ගන්න පුළුවන් දෙපාරක්ම මේ 70 කියන අගේ ටච් වෙලා තියෙනවා. රයිට්. ඉතින් ඒක ඔයගොල්ලන්ට බොහොම පැහැදිලිවම බලන්න පුළුවන්. මෙන්න මෙතනක් තියෙනවා. රයිට්. ඊට පස්සේ මෙන්න මෙතනක් තියෙනවා. ඉතින් RSI ඉන්ඩිකේටර් එක කියන විදිහට නම් මේකේ තව පොඩ්ඩක් මේ විදිහට මෙයා පල්ලෙහාට එනවා කියන එක තමයි මෙතනදී කියන්නේ. ඒ කියන්නේ මේක මෙන්න මෙතන ටච් වුණාට පස්සේ තමයි Bitcoin එකේ නැග්ම පටන් ගන්නෙ මෙන්න මෙතනින්. රයිට්. ඉතින් තාම මේක පල්ලෙහාට ඇවිල්ලා නැහැ. ඒක නිසා අපිට තවත් හිතන්න පුළුවන් Bitcoin එක යම් තරමකින් පල්ලෙහාට එයි කියලා. ඒ කියන්නේ මේක 27000 කියන සීමාවට Bitcoin එක එන්න පුළුවන්. 27000 කියන සීමාවට Bitcoin එක ඇවිල්ලා තමයි නැවත වතාවක් මේක උඩට යන්න තියෙන්නේ. ඉතින් RSI ඉන්ඩිකේටර් එකේ තියෙන විදිහට තමයි මේක මම ඔයාලට කිව්වේ. ඉතින් මේක 100%ක් හරියන්න නැති වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන් කියන්න ඕනේ මම ෆයිනෑන්ෂියල් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. ඒක නිසා මේ මාකට් එක ඇනලයිස් කරලා ඒ වගේම ඉන්ඩිකේටර්ස් වලින් කියවෙන්න දේ තමයි ඔයගොල්ලෝ හරහා මම යවන්නේ. එතකොට ඔයාලට මේ ට්‍රේඩින් කරනකොට පහසුවක් ඒක. මොකද ඔයාලට අවශ්‍ය වෙන්නේ ට්‍රේඩින් කරලා කොහොම හරි කියක් හරි හොයාගන්න. ඉතින් මේක මම හොඳටම දන්නවා. ඉතින් ඒක නිසා තමයි මේ විදියට chart analyze කරලා මේ විදියට indicators වලින් ඕගොල්ලන්ට කියලා දෙන්නේ. right. ඉතින් මේක තමයි ඔයාලට දෙන්න තියෙන විස්තරය. ඉතින් මම හිතනවා මේට වැඩි දෙයක් අද දවසේදී කතා කරන්න නැහැ ඇත්තටම. ඉතින් මේක තමයි ඔයගොල්ලන්ට කතා කරන්න තියෙන්නේ. ඉතින් කල්පනාකාරී අවස්ථාවක් තින් සෝන් එකේ අපි ඉන්නේ. ඉතින් අපි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බයි සෝන් එකට හදිසියෙන් මේක ආවොත් ඔයගොල්ලන්ට පැහැදිලිවම Bitcoin තව තවත් මිලදී ගන්නට පුළුවන් කමක් ලැබෙනවා මේ බයි සෝන් එකට ආවොත්. මොකද මෙයා සපෝට් එකක් බ්‍රේක් කරලා උඩට ආපු නිසා. right. එතකොට අපිට ඒක බයි එකක් විතර ගන්න පුළුවන්. මේ තින් සෝන් එකේදී අපිට හරියටම කියන්න බෑ මේක සෙල් කරනවාද අපි Bitcoin එහෙම නැත්නම් buy කරනවාද කියලා. නමුත් මේ risk zone එකට ආවොත් අපිට sell එකක් ගන්න පුළුවන් future trade එකේදී. ඒ වගේම අපිට high risk zone එකකුත් තියෙනවා. ඉතින් එතනට ආවත් අපිට මේකේ sell එකක් අපිට ගන්න පුළුවන්. නමුත් මේක අද හෙටම සිද්ධ වෙන්න දෙයක් නෙමෙයි. මේක ක්‍රමක්‍රමයෙන් තමයි යන්නේ. ඉතින් one day candle chart එක තමයි මෙතනදී මම use කරලා තියෙන්නේ. නමුත් මම මේ කියන දේ සිද්ධ වෙන්න යම් කිසි කාලයක් ඇයි. එහෙම නැත්නම් අද ඉඳලා පටන් ගන්න පුළුවන්. ඉතින් මේ think zone එකේ ඉඳලා buy zone එකට එන්නත් මම හිතන්නේ සතියක වගේ කාලයක් යන්න පුළුවන්. ඉතින් think zone එකේ ඉඳලා risk zone එකට මම හිතන්නේ මේ සතියේ අවසානයේදී යන්න පුළුවන්. risk zone එකට එන්න ඉඩකඩ තිබුණොත්. හරි. ඒතකොට මේ high risk zone එකට එකපාරටම යන්නේ නැහැ. සමහරකට මාසයක් මාසයකමාරක් මාස දෙකක් වගේ කාලයක් ඇයි high risk zone එකට එන්න හදිසියෙන් හරි මේ support line break කරගෙන දිගින් දිගටම Bitcoin එක ගමන් කරොත් එහෙම. right. ඉතින් මේක තමයි විස්තරය. ඉතින් Amila Bro ට support කරන්න ඉතින් පල්ලෙහා social media links දාලා තිනවා. ඒ social media links වලට ගිහිල්ලා ඒ හැම social media එකක්ම follow කරන්න Amila Bro ගේ. ඒ වගේ තාමත් ඔයාලා Binance එක trade කරන්න කැමැත්තෙන් ඉන්නවනම් පල්ලෙහා description එකේ Binance registration එකේ link එක දාලා තිනවා. ඒ link එක හරහා ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ Binance වල register වෙන්න. ඉතින් Binance එකේ register වෙලා A to Z අපි trade කරන්න කොහොමද කියලා
පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට ලින්ක්ස් දාලා තිනවා. ඒ වගේම ඔයාලා forex trading කරන කැමැත්තෙන් ඉන්නවනම් XM trading එක නොමිලේ ලබා දෙනවා ඔයාලට ඩොලර් 30ක්. ඉතින් ඩිපොසිට් කරන්නම අත්‍යවශ්‍ය නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේ නොමිලේ ඩොලර් 30 ලබාගෙන ඔයාලට පුළුවන් forex trading එකේ කිසිම මුදලක් වැය කරන්න නැතුව ට්‍රේඩ් කරගෙන යන්න. ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා XM trading registration link එක. ඒ වගේම XM trading එකත් එක්ක වැඩ කරන්න කොහොමද කියලා පල්ලෙහා description එකේ සීලම වීඩියෝස් දාලා තිනවා. ඉතින් මේ වීඩියෝස් බලලා ඔයාලට පුළුවන් XM trading එකත් එක්ක ට්‍රේඩ් කරන්න, Binance trading එකත් එක්ක ට්‍රේඩ් කරන්න. ඉතින් යාළුවනේ තාමත් Amila Bro YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා වතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම Amila Bro වීඩියෝ එකක් දාපු සැනකින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් වැදගත් මොකද signals ලබා දෙන නිසා. ඉතින් දැම්ම notify bell එක click කරන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලා ගාවට එන්නේ. එන යාළුවනේ ගිහිල්ලා නම් ඔයාලා හැමෝටම ජයග්‍රාහී සුබ දවසක්.